කුච්චය. පාපය කළෙමි කළ පාපය ගැන තැවීමද? මට කුසල් කරන්නට නොපුළුවන් වී ඇයි නොකළ කුසලය ගැන පසුතැවීමද කුක්කුච්චයයි. සමහර විට නොකළ පාපය ගැන හා කළ කුසලය ගැනද පසුතැවෙති. එය අයාථාව කුක්කුච්චයයි. කරුණාවේශයින් වංචක කුක්කුච්චය. තමන්ට උපකාර කළ මාපියන්ට හා ගුරුවරුන්ටත් තවත් එවැනි අයටත් ප්‍රත්‍යුපකාර වශයෙන් සැලකිලි නොකළ අය කෙරෙහිත් සමහර විට කරුණාවේශයෙන් කුක්කුච්චය ඇතිවේ. ඔවුහු බාල කල පටන් අපට උපකාර කළ, අප දියුණු කළ, අප කෙරෙහි අපමණ කරුණාවෙන් විසූ මවට, පියාට, ගුරුවරයාට, සහෝදරයාට, සහෝදරියට සැලකිල්ලක් කරන්නට නොලැබුණේ ඇයි? ඒ ඔවුන් ගැන දයාව දක්වන්නා වූ ආකාරයෙන් පසුතැවෙති. කෝප වී හෝ ලාභය පිණිස හෝ සතුන් මැරූ අයද කෝප වී අනුන්ට පීඩා කළ අයද සමහර විට මැරූ සත්වයින්ට හා පීඩා කරනු ලැබූ මිනිසුන්ට අනුකම්පා කරන ආකාරයෙන් කළ පාපය ගැන පසුතැවෙති. එසේ තැවීම හෙවත් කනගාටු වීම පාපය අඩුවීමට කරුණකැයි සමහරු සිතතත් දෙමේම පාපයක් වූ කුක්කුච්චය කළ පාපයක් අඩුවීමට හෝ නැතිවීමට කරුණක් නොවේ. පුණ්‍යකාමතාවේශයෙන් වංචක කුක්කුච්චය. පින් නොකොට කළ හැකි අවස්ථාව ඉක්ම වූ ඇතැමුන් කෙරෙහි පුණ්‍යකාමතාවේශයෙන් කුක්කුච්චය පහළ වේ. එය පහළ වූ තැනැත්තේ තමා පෙර පින් කරන්නට සිතූ අවස්ථාවල් සිහි කරමින් මම මහදනක් දෙන්නට බලාපොරොත්තු වීමි. නුමුත් නිවාඩු නොලැබුණ නිසා එය නොපුළුවන් විය. සිල් සමාදන් වන්නට බලාපොරොත්තු වූ නුමුත් අපේ ගෙවල කරදර නිසා නොපුළුවන් විය. යනාදීන් පින් කරනු කැමැති බවෙහි ආකාරයෙන් තැවෙන්නේය.